අඩෝ කිරි නම බං අරුගේ තියෙන්නේ. ඇයි? අයියෝ වඩත් ආයේ මාව අල්ලගයි දන්නේ නෑ බං. මොනවද බං කොල්ලොන්ට අපහාස කරන නම් දාන්න එපා බං මේට. YouTube එකෙන් යන්න කාලේ හරි යාළුවේ. උඹ ඇයි උඹ ඔය ඇකවුන්ට් එකට ඔය වගේ නමක් දැම්මේ? මේට කොපිරයිට් ගැහුවා තමයි. ඒ වුණාට ඔයා ඔහොම දේවල් කරන එක වැරදි ඈ. ඈ? උඹත් මාව දන්නේ නැති කාලයක් තිබ්බා බං. ඒ වුණාට උඹ මට ස්ට්‍රයික් ගැහුවේ නෑ බං. ඒ වුණාට උඹට තිබ්බා නිකන් ඔය වගේ නම් තියෙන ඇකවුන්ට් වලින් එන්නේ නැතුව ඉන්න බං. එහෙම හරි නෑ බ්‍රදර්. බිල IS එක හැමෝම දාන් ඉන්නේ මේට දාන් ඉන්නේ කරු නෑ. අද මේ අලුත් අවුරුද්ද මාසේ නම් මචං වලි දාගන්න බෑ. මේට් නිසා අරුන් ෆෝම් වෙයි දන්නේ. අනේ අනේ මේට් පැංචෝ. සමහරු දැන් පයරේ බිල්ලෝ. අඩෝ කිරි නම බං අරුගේ තියෙන්නේ. ඇයි? අවුලක් නෑ ලයිව් එකේ පේන්නේ නෑ ඒක. පේන්නේ නෑ? මට වැහිලා තියෙන්නේ. කතාවත් ඇත්ත. අයියෝ වඩත් ආයේ මාව අල්ලගයි දන්නේ නෑ බං. මේ ඒවා නම් කරන්න දෙයක් නෑ ඇත්තටම මේ මූ මං මේ රිවිව් කරන්න ගත්ත ඇකවුන්ට් එකලු මේ මූ බොට් එකෙන් ගැහුවේ දකින්න නැති. මේ ඉතින් ඒක කරන්න දෙයක් නෑ. ඉතින් දැන් මූට ඒක ගන් ස්කින් නැතුව ගහන්න නෑ. මූට ඇකවුන්ට් එක නෑ නේ බං. ඒක තමයි මං එහෙම නම් මේ ටොයි නෑ මයික් බක් තාම ඔන් කරන්න දෙන්නේ නෑ. එතකොට වෙලා යයි. ලා වගේ කලිසම ඉරිලා බිල්ල මගේ කලිසම ඉරිලා සිරාට තියෙන ඉරිලා හිටපු. හැලෝ. හ්ම්. ආ දැන් ඇහෙනවා. මොනවද බං කොල්ලොන්ට අපහාස කරන නම් දාන්න එපා බං මේට. අනේ මේ මට ඉතින් මට මේ ආපු ඇකවුන්ට් එකක් බං ඉතින් මං රිවිව් එකක් කරන්න මං මොකද කරා දැන්. කොල්ලොන්ට අපහාස වෙලා නෑ. ඒකනේ බං. ඔව්. ආ ඔව්. කොල්ලොන්ට අපහාස වෙලා නෑ. මයි යනවා බං ගේම් එකේ. ඉතින් බං තේල් ආපු එකට මං මොනවද කරන්නේ? YouTube එකෙන් යන්න කාලේ හරි යාළුවේ. උඹ ඇයි උඹ ඔය ඇකවුන්ට් එකට ඔය වගේ නමක් දැම්මේ? බබා නෙමෙයි බල්ලෝ. එහෙනම්? නෑ නෑ නෑ. මට මේ තේල් ඇවිල්ලා. ඒ වුණාට උඹ ඔය ඇකවුන්ට් එක ආපු එක වැරදි බං. ඉතින් ඒක තමයි මං කලින්ම ඇහුවේ. නෑ නෑ උඹ ඔය ඇකවුන්ට් එක ආපු එක වැරදි මේට. Got a gun. ඒ ඒ ඒ. විතරයි බං. හරිනේ පුතියා මං. ලැග් වෙනවා බං මාව එච්චරකට ගිහින්ද බං මෙතන? මේ කැපෙමු කැපෙමු කැපෙමු. කැපියන් කැපියන් එතන හෙඩ් විතරක් ගහන එක්කුත් ඉන්නවා. ඒ අලුවේ නොතේ ඉන්නවා එකේ. අම්මට බං ඉන්නවා බලාගෙන ඒ, ඒ. ෂුවර්ද? ඔව් ඔව් ගෑන් එකක් ඉන්නවද? හරි. මම මේ කැපෙන්න. ඔය ඉන්න ඔය. ආ ඒකේ කලින් මේ මේක වෙන එක. මූ මිනිහෙක්. මං අල්ලන්න බලන්නද බං මෙතන කොයින් ටික දාලා? ඒ මං පොඩ්ඩක් ගහනවා. අඩෝ අර ගෑණි. මේට කොපිරයිට් ගැහුවා තමයි. ඒ වුණාට ඔයා ඔහොම දේවල් කරන එක වැරදි ඈ. අර කොපිරයිට් එකට ඔය වගේ අපහාස කරන්න එපා බං. ඒ කොපිරයිට් නෙවෙයි යකෝ. ඒ. කොපිරයිට් නෙවෙයි බිල්ලා. ස්ට්‍රයික්. අයියා. අර ස්ට්‍රයික් එකට ඇයි බං? ඔය ඒවා නම් බලු වැඩ. ඇත්තට උඹට තිබ්බා ඈ. උඹට තිබ්බා මේ ඔය ඇකවුන්ට් එකෙන් එන්න නැතුව ඉන්න. බිල්ලා. ඈ? උඹත් මාව දන්නේ නැති කාලයක් තිබ්බා බං. ඒ වුණාට උඹ මට ස්ට්‍රයික් ගැහුවේ නෑ බං. ඒ වුණාට උඹට තිබ්බා නිකන් ඔය වගේ නම් තියෙන ඇකවුන්ට් වලින් එන්න නැතුව ඉන්න බං. එහෙම හරි නෑ බ්‍රදර්. Brother brother. What the fuck are you doing, brother? මේක කේස් එක දන්නේ නෑ නේ මෙතන කොයින් 200 ගැහුවා. ඒකල ෂොප් එක ගාව කොයින් 200 ගැහුවා. ඒක කීල් කරා බුම්. චකබු. ඒක DJ බර කතාවක්. අද කී එකද නැත්තම් ආදි කාලේ කතාවද? නෑ නෑ ආදි කාලේ. ආ. ආදි කාලේ කියන්නේ ඒ තරම් ආදිත් නෑ. ආදිත් නෑ නේ. අඩෝ මගේ වෙන්න. ඒ මේකෙන් පුළුවන් බං උඹලා මේ මාව පේන්න දාන්න. එනිමි එනිමි ඉස්සරහ එනිමි ඉස්සරහ එනිමි මේකයි. අයියෝ මේ ඔයා බොටු ඒ පිටිපස්සෙන් දෙන්න පිටිපස්සෙන් දෙන්න පිටිපස්සෙන් දෙන්න ඇතුළට බැලලා හීල් කරන්න ඇතුළට බැලලා බොල කරලා හීල් කරන්න හීල් කරන්න හීල් කරන්න හීල් කරන්න 600. 400 ගැහුවේ බං සමා වියා. ආ උල නෑ උල නෑ. ඔන්න ඔයා ගාවට බහිනවා එකෙක් දැන්. මං ඉවරයි කොහොම? බලන්න. ඒ පිටේ මාව. මේ රස්නයක් කන්නද? ඇයි බෝට් බටේ බෝට් අඩෝ 1000ක් තියෙනවා බං. මට ඉමෝට් දානවා. ඔයෝ. අපේ අම්බෝ. බිල IS එකේ හැමෝම දාන් ඉන්නේ මේට දාන් ඉන්නේ කරු නෑ. ඉතින් ඒක තමයි ඉතින් මට ඒක ඒකම දාන්න. ඈ? මේට දාන් ඉන්න කියන්න බෑ බං මේක මගේ එකවුන්ට් එකක් ඈ. මේට මං හිතුවේ නෑ වුණාට උඹ අඩේ උඹ මචං. අඩෝ චැට් එක ලයිව් එකේ දෙන නෑ ආයේ මේ මට මේ දැන් මාසයක් ඉඳලා රිවිව් කරන්න කියලා මට මේ ඉස්සෙල්ලා තිබ්බේ ඉතින් මම මේ වීඩියෝ එකක් දාන්නම් කියලා මම මේ ලොගින් ආ. ආ මේට මම ඔයාට WhatsApp message කරනවා පොඩ්ඩක් බලන්න ඈ. දැන් නෙවෙයි ලයිව් එකෙන් පස්සේ. ඒ මාව හීල් කර හැකිය බයි. ආ එනිමි නෑත් මැරලා. මයි කොයින් ආ මං ගාව කොයින් නෑනේ බං. මේ උන් කොයින් අරන් දැක්කේ නෑ කියලා ඉතින් මම මේටයි එන්නේ ආගා ඉස්සර එනමි හිටියා. මම ස්කෝප් කරන් ඒකත් කිව්වේ. මෙතන? Capturing the defense airdrop. ආ නෑ ඒ වාහනේ යන එනමි යන වාහනේ එනමි යනවා. ඔව් වාහනේ ගියා ඒකේ. මේ හැමෝම කොයින් දාමුද? ගැම්මටම කොයින් දාමුද? අඩෝ ෂොප් පාට වුණා වා AWM එකක් ගන්න තියෙන වෙලාව. ඉරාවට ඔයා. බොරුවට බොරුවට බං. උඹලා ගාවද බං වාහනයක් එන්නේ? ඒ මං ස්නයිපර් ස්කිල් දාන් ඉන්නෙත් බං. එහෙනම් අරගන්න ඉතින්. උඹ මොකද මාව කරේ තියන් කරන්නේ? ඔයි මේකයි ඔයාගේ නෑ දෙයක් ගොඩයි නේ. ඇයි? බලන්නකො නම් මැච් එකේ 10ක් ගැහුවොත් පහක් ඔයාගේ ඈ. අඩෝ සහෝදරයෝද මං එතකොට ඉන්නේ? අර බලපන් ඒ වේර අපහාස ඕකනේ බං. අපහාසාත්මක විදිහට නේ හැසිරෙන්නේ. නෑ ඉතින් බා අනේ මටත් ටිකක් දැනෙනවා. මටත් ටිකක් දැනෙනවා උන් එකෙක් වගේ බං බං. අඩෝ අඩෝ. අද මේ අලුත් අවුරුද්ද මාසේ නම් මචං වලි දාගන්න බෑ. මේට් අයියේ තව ටික දවසකින් මේට් අයියගේ කෙල්ලගේ වීඩියෝ එකක් තියෙනවා කියලා දැම්මා. මේ ඒ අස්සේ මේ හොඳ සීන් ගොඩක් මම මේ අද නිකන් YouTube එකට ආවා. එන කාලෙකින් මං YouTube පැත්තේ ආවේ. අඩ මෙන්න එක එක වීඩියෝ එන ගොඩක් තිබ්බනේ බං. රියාලිටිව දන්නේ නෑ ෆාකේට වන්දා. සහෝදරයෝ වගේ හිටපු අය තරහා කරගෙන ඒවත් වල ඔය ඒක නේ බං මාත් එහෙම එකක් දැක්කා. ඒ බලහන්කො ඉතින් අර ඒ ඒ ඇයි කොහෙන්ද ගැහුවේ? අර අර හීල් කරන ගේ ගාව කන්ද බයිනකොට ගෝල් ගහන්නට ඒ ඒ බිල්ලා බිල්ලා වෝල් එකක්. Unacceptable unacceptable ගෙඩියක් ගහගෙන ඉයකෝ. ඒ බිල්ලා ගේ උඩට ආව නම්. අං ගහන්න. ඒ 150 දාන්න 150යි. එතන වෝල් එකේ ඉන්නේ. ඔව් ගේ ඇතුළට පැන්න. 150 ගල් තියෙනවා. ආ යකෝ මේ ආසනල් එක්කවත් AWM නෑ නේ බං. හේයි! ඒ ඌ අර ලබ් ලබ් සතියෙන් ගහන්නේ අර මගේ පින් එක නෑ බං ඒක. හීල් කරලා යන්න. මේ මල්ලි හීල් කරලා යන්න. ඒ තව එකෙක් ගහනවා බං. අර ඔය යන්න ඔය කන්ද පාරට බහින්නකෝ වටේ මං කියන්නේ. ඒ Skill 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 wall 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 කම්බිටි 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 සුපිරි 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 මේ කොහෙන්ද බං හීල් කරේ? ඒකනේ බං. මේ මූ පීක් කර ඉන්නේ බං අපි හීල් කරේ. ආ හීල් කරන්න ඉන්න. ආ උඹට ඒ මම හීල් කරානේ මේ හරි, ටක් වැදුන හින්දා මං හීල් කරා ඉතින් මෙතනින්. අනේ මං හිතන්නේ මං ඩ්‍රොප් එකට බහින්නේ කියලා. අඩෝ මාත් වැස්ස බං ඒකේ මොකුත් නෑ. අන්න අන්න එනිමි දුවනවා බං. මේ පැත්තේ වෙලත් එකේ බැස්ස බං ඉස්සෙල්ලා. උඹ ගාව පින් වුණා. ඈ? උඹ ගාව ඉස්සෙල්ලා පින් වුණා. මට සිරි වෙන වලියක් බං ඔය. ඔව් මේකේ කෙනා මේකේ කෙනා. ඌයි ගහපන් නෙවෙයි අඩෝ සොරි බං. නෑ නෑ ඒක තමයි මට ඌ පෙවුන්නේ. ඒක අනේ AWM එක. මම මේ AWM එක ගන්න තිබ්බ සල්ලි වෙනකන් හීල් කරේ. අර අර පල්ලෙහාට ගෙනවා පල්ලෙහාට ගෙනවා. අයියෝ. ඉඳ බයි මම මේ වෙපන් එක ගත්තාම දාන්න. හාල් කරන්න. ෂි. අඩෝ ඒ බං මැරුන්නේ නැත්තේ. ආ. ඔයාලට හිතෙන්නේ නැද්ද ඔය AWM මට ඔය පරිත්‍යාග කොයින් ටික උඹලා ටික ඔක්කොම බෙදාගත්තා නම් මාව හීල් කර හැකිය. තුන් දෙනාම. ඉන් මං 200ක් දාන්න. අඩේ පල්ලෙහාන් ආපු එකාට 150යි බං. අඩෝ මෙතන කොයින් පෙන්නන්නේ නෑ දාලා. Double kill. ඈ? ආයලු. අඩෝ මේ මම යනවා බං මේ ඉන්නවා මේ ඩීජී බොරු වැඩක් මේ නේ එක. ඈ? උඹ ඩීජී එකේ කොයින් ටික ඉල්ලගන්න. Defense airdrop. ආ දෙන්න. ඒ බිල්ල බලාගෙන. ඒ උත්ත ඔහර බලපන් බං උට උත්තර ගහලා බැරුන්නේ නෑනේ. හීල් පොයින්ට් එක ගහපන්. මොකෙද්ද බං ඌ? එනමි ඉන්නවා බං මේ. පිටිපස්ස. ආ ඩීජී. හරි කොහෙටද බං ඒ වෙන්නේ එතන? ඒ වම් පැත්තෙන් ආවා, වම් පැත්තෙන් ආවා. අඩෝ අඩෝ අඩෝ. කොහෙද බං අර වාහනයක් යන්නේ? ඒ ඒ බං. ලකිරි අතේ. අනේ පිටිපස්ස. නෑ බං. ඒ එතන එනිමි 20ක් විතර ඇවිල්ලානේ බං ආයේ. ඒකනේ බං. එයා මේ ස්කොඩ් දෙකක්ද බං? අර දෙන්නෙක් එක ඩීජී එකට එක විතර තුනයි තවත් දෙන්නෙක් ඉන්නවනේ හිටගෙන. මේට් නිසා අරුන් ෆෝම් වෙයි දන්නේ අනේ අනේ මේට් පැංචෝ. මේ මේක ගහලා මං යනවා. නවයට නවයට. ඉතින් කෝකද ඕනේ? ඕනේ මේක. ආ මෙයා වෝට් කරන්න ආ can වෙනවනේ. සමහරු දැන් ෆයර් වෙයි බිල්ලෝ. හැබැයි නම් පොතක් ප්‍රීතියටක් කියලා මං පාඩුවේ ඉන්නවා බං. ඒක දෙමුනේ. Battle Royale. Battle in style.